දවසකම මගේ දරුවන් දෙදෙනා ආරක්ෂා කරගෙන මේ පුංචි පැල්පත තුළ ගාමන් අරග පියමුද පුතේ කෝ. ආ ඒ හින්දා මගේ දුවේ සෑම දවසම තමන් මතක තියාගත යුතු දෙයක් තියෙනවා. කුමක්ද පියාණනි? මගේ දුවේ පියම්වදා. ඔව්. නුඹගේ අක්කණ්ණි සමග සතුටින් කාලය ගත කරන්න ඕනේ. එහෙමයි පියාණනි. මං අක්කණ්ඩිත් සමග මේ වනාන්තරයේ හැමදාම සතුටින් තමයි කාලය ගත කරන්නේ පියාණනි. ඔව් ඒක තමයි. නුඹගේ අක්කණ්ඩි පොඩි කාලෙ මිදුණ පස්සේ තමයි මගේ රත්තරන් දුවේ. නුඹත් අක්කණ්ඩිත් මේ සමග මා සමග මේ අසපු තුළ සෑම දවසක ගමන් ආරම්භ කරමින් කාල වකවානු ගෙවී යනවා. එහෙමයි පියාණනි. ඒක තමයි දොළ ළඟට මගේ දියණිය සකුන්තලා ගමන් ආරම්භ කරත් මගේ රත්තරන් දුවේ. ඔව්. මං මගේ දුවේ මං ප්‍රියම්වදා නුඹට ප්‍රකාශ කරලා තියෙනවා තනි පංගල මේ අක්කණ්ඩිව යවන්න එපා කියලා. නෑ පියාණනි, කවදාකවත් අක්කණ්ඩි තනියම දොළට යන්නේ නැහැ. මමත් ඇය සමග යනවා මගේ රත්තරන් පියාණනි. ඔව්. ඉතින් මගේ.